සුබ දවසක්. ඉතින් ඔන්න අදත් ඔයාලා හැමෝම වෙනද වගේම ජානකීස් කිචන් මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ රතිඤ්ඤා ඉස්සෝ එමත් නැත්නම් firecracker shrimp හදන විදිය. ඉතින් firecracker shrimp හදන විදි කීපයක්ම තියෙනවා. ඒ වුණාට මේ වගේ හදන firecracker shrimp ඔයාලට දකින්න හරිම අඩුයි. ඒ වගේම තමයි මේක මිලෙනුත් ටිකක් ඉහළයි. හදාගන්න හරිම පහසුයි, ගොඩක් අඩු වියදමකින් හදාගන්න පුළුවන්. ඕනිම උත්සවයකට, ෆැමිලි ගැදරින් එකකට, බයිට් එකකට, පොඩි ස්නැක් එකකට, පොඩි බඩගින්නකට, ලන්ච් බොක්ස් එකකට, ඕනිම දෙයකට මේක හරිම පහසුවෙන් හදාගන්න පුළුවන්. අපි එහෙනම් බලමු මේ firecracker shrimp හදන්නේ කොහොමද, හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා. ඉතින් මේ බලන්නකො පොඩි රතිඤ්ඤ කරලක හැඩයකුත් මේකේ තියෙනවා. අපි එහෙනම් බලමු මේක හදන්නේ කොහොමද කියලා. ඉතින් මේක හදන්න ලොකු ඉස්සු අවශ්‍ය වෙනවා. ඉතින් මේ වගේ ලොකු ඉස්සු ටික පොතු ඇරලා හොඳට හොදලා තේල් එක මේ වගේ ඉතුරු කරලා අරගන්න අවශ්‍ය වෙනවා. ඊළඟට කිචන් ටවල් එකක් හරි පේපර් ටවල් එකක් හරි අරගෙන මේ ඉස්සු ටික හොඳට මේ වගේ ඩ්‍රයි කරන්න ඕනේ. ඊළඟට මම මේ ඉස්සන්ගේ තැවරුමට කේචප්, රස ප්‍රමාණයට ලුණු, මිරිස් කුඩු, ගම්මිරිස් කුඩු පාවිච්චි කරනවා. ඉතින් ඒ වෙනුවට ඔයාලට හොට් චිලි සෝස් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ කැමති සෝස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මම මේක හදන්නේ එග් රෝල් රැපර්ස් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට එග් රෝල් රැපර්ස් හරි, එහෙම නැත්නම් ස්ප්‍රිං රෝල් රැපර්ස් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ස්ප්‍රිං රෝල් රැප් එක හදන ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඔයාලට බලාගන්න දාලා තියෙනවා. ඉතින් මේ සෝස් එක හදන්න පොඩි බෝල් එකකට ලුණු කුඩු, මිරිස් කුඩු, ගම්මිරිස් කුඩු ටික දානවා. කිචප් මේසෙන්දි 4ක් විතර ඒකට එකතු කරනවා. මේ ටික හොඳින් කලවම් කරනවා. ඉතින් මෙහෙම හදන්නේ તો ඔයාලට නිකම්ම චිලි සෝස් උනත් අරගන්න පුළුවන්. ඉතින් දැන් මේ ඉස්ස පොඩ්ඩක් නැමිලානේ තියෙන්නේ. අපිට මේ ඉස්ස හොඳට කෙලින් කරගන්න ඕනේ. ඉතින් මේ ඉස්ස කෙලින් කරගන්න මේක හරිම ලේසි. ඉස්සගේ බඩ පැත්තෙන් මෙන්න මේ වගේ පිහියක් අරගෙන කට් ටිකක් දානවා. ඉස්සගෙන් කාලක් විතර වගේ කැපෙන විදිහට තමයි කට් ටික දාන්නේ. මේ වගේ කට් ටික දාපුවම මේ වගේ ඉස්සව අපිට කෙලින් කරගන්න පුළුවන්. ඇති මම තව එකක් පෙන්වන්නම් ඔයාලට. ඉතින් ඉස්ස දෙකට වෙන් වෙන්නේ කට් එක දාන්න එපා. එහෙම වුණොත් අපිට ලොකුවට ඉස්ස ගන්න බෑනේ. මෙන්න මේ වගේ පොඩි කට් ටිකක් පහක් හයක් විතර දාපුවම ඉස්ස මේ වගේ දිග අරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඉස්ස ටික දිග අර ගන්නවා. ඊළඟට අපි අර බඩ පැත්තෙන් කට් එකක් දාලා කෙලින් කරපු ඉස්ස ටික ප්ලේට් එකක මෙන්න මේ වගේ තියෙනවා. ටේල් එක එක පැත්තකට තියලා ටේල් එක අපිට අල්ලන්න පුළුවන් වෙන්න මෙන්න මේ විදිහට එක පැත්තකට හරවලා තියලා අර අපි හදපු සෝස් එක තියෙන්නේ. අන්නේ සෝස් එක තේල් එකේ ගෑවෙන්න නැතුව අනිත් හරියේ තවරනවා. ඊළඟට ඉස්ස ටික අනිත් පැත්ත හරවනවා. අනිත් පැත්ත හරවලා ඒ තේල් එක එළියට හිටින් අපිට අතින් අල්ලන්න පුළුවන් වෙන්න තියලා තේල් එකේ ගාන්න නැතුව අනිත් හරියේ සෝස් එක තවරනවා.
සෝස් ටික තවරපු ඉස්සෝ ටික විනාඩි 10ක් විතර තියෙනවා. ඊළඟට මේ වගේ පොඩි බෝල් එකකට පිටි මේසැහැඳි දෙකක් දාලා වතුර මේසැහැඳි දෙකකුත් එකතු කරලා කලවම් කරලා ග්ලූ එකක් හදනවා. ඉතින් ඔයාලට මේ වගේ ග්ලූ එකක් හදන්නත් පුළුවන්. එහෙම නැත්නම් එග් වයිට් එකක් බීට් කරලා අරගන්නත් පුළුවන්. ඉතින් ඊළඟට එග් රෝල් රැප් ටිකෙන් මෙන්න මේ වගේ නමලා ත්‍රිකෝණ කපන්න ඕනේ. ඉතින් ඔයාලා ISO 10ක් ගත්තා නම් එග් රෝල් රැප් 5ක් ඇති. ISO ගන්න ප්‍රමාණයෙන් භාගයක් ප්‍රමාණයට එග් රෝල් රැප් ගත්තාම හරි. ස්ප්‍රින්ග් රෝල් රැප් එක උනත් ඒ වගේ. ඊළඟට මෙන්න මේ විදිහට ත්‍රිකෝණවලට එග් රෝල් රැප් ටික කපනවා. ඊළඟට කපපු එග් රෝල් රැප් ත්‍රිකෝණයක් අරගෙන සෝස් තවරලා තිබ්බ ඉස්සෙක් මෙන්න මේ වගේ ත්‍රිකෝණය මැද්දෙන් තියනවා. මැද්දෙන් තියලා ඉස්ස කෙලින් කරනවා. ඉස්ස තියෙනකොට ඉස්සගේ අර ටේල් එක එළියට එන්නයි අපි තියන්නේ. ඊළඟට එක කෙරවලකින් මෙන්න මේ වගේ දෙකට නමනවා. ඇඟිල්ලෙන් හොඳට තද කරලා පල්ලෙහ කෑල්ලත් මෙන්න මේ වගේ උඩට නමලා ඉස්ස කවර් කරලා මේ රැප් එක ඉස්ස වටේට තදට ඔතනවා. ඊළඟට අපි අර හදපු පාප් එක තියෙන්නේ, අන්නේ පාප් එක කෙරවල ගාල ඉවරලා මෙන්න මේ වගේ අලවෙනවා. ඉතින් එහෙම නැත්නම් ඔයාලට එග් වයිට් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. අපි එහෙනම් තව එකක් හදන හැටි බලමු. ඉස්සගේ තේල් එක විතරක් එළියට එන්න තියෙනවා. තියෙන ඉස්සත් කෙලින් කරනවා. ඒක මේ විදිහට මැද්දෙන් ඉස්සෙල්ලා නමලා ඉවර වෙලා මේ වගේ නවනවා. ඉතින් ඔයාලට කැමති විදිහකට ඉස්සම හොඳට තද වෙන්න ස්ප්‍රින්ග් රෝල් රැප් එකකින් හරි එග් රෝල් රැප් එකකින් හරි ඔතා ගන්න පුළුවන්. ඊළඟට කෙරවල ග්ලූ ටිකක් දාලා මේක අලවනවා. මේ විදිහට ඉතුරු ටිකත් හදනවා. ඊළඟට මේ වගේ හදපු ෆයර්ක්‍රැකර් ශ්‍රිම්ප් ටික ඩීප් ෆ්‍රයි කරමු. මීඩියම් හයි හීට් එකේ රත් වෙන්න තිබ්බ තෙල් එකට ෆයර්ක්‍රැකර් ශ්‍රිම්ප් ටික දාලා දෙපැත්ත හරවලා රන්වන් පාටට ෆ්‍රයි වෙනකොට මේ වගේ ස්ට්‍රේන් එකකට අයින් කරනවා.
ඔයාලා ගෙදර ඉස්සගෙන ආව වෙලාවක මේ වගේ ෆයර් ක්‍රැකර් ශ්‍රිම්ප් ටිකකුත් ට්‍රයි කරලා බලන්න. ගෙදර හැමෝම ගොඩක් කැමති වේවි. ඉතින් ඒ වගේම වෙනසකටත් එක්කලා ඒ වගේම තමයි මේක හරිම රසයි. ඉතින් මම හිතනවා ඔයාලා මගේ මේ ෆයර් ක්‍රැකර් ශ්‍රිම්ප් වීඩියෝ එකට ගොඩක් කැමති ඇති කියලා. ඉතින් එහෙමනම් මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවෙක්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් මේකට ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකකුත් සඳහන් කරලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ඔයාලට මගේ මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.